Hi guys, මේ තියෙන්නේ කස්ටමයිස් ඩිසයින් එකක් විදියට අපි කරපු රින්ග් එකක් අපේ කස්ටමර් කෙනෙක්ට. ඉතින් අපි මේ රින්ග් එක හදද්දි යූස් කරේ නවරත්න රින්ග් එකකට අදාළ වෙන හරිම ජෙම් ස්ටෝන් සෙට් එක. මෙටල් එක විදියට අපි යූස් කරේ 925 ස්ටර්ලින් සිල්වර්. හරි, දැන් අපි බලමු අපි මේ මොනවාද පාවිච්චි කරලා තියෙන ජෙම් ස්ටෝන්ස් කියලා. පද්මරාජ, එහෙම නැත්නම් පද්මරාග. ගොඩක් වෙලාවට පද්මරාග වෙනුවට පින්ක් සෆයර් ජෙම් ස්ටෝන් එකක් තමයි බොහෝ දෙනෙක් යූස් කරන්නේ. ඒකට මේන්ම රීසන් එක තමයි පද්මරාග කියන්නේ දුර්ලභ ජෙම් ස්ටෝන් එකක්, ටිකක් හොයාගන්න අමාරු ජෙම් ස්ටෝන් එකක්. ඊළඟට කල්චර්ඩ් පර්ල්. ඊළඟට නැචරල් යෙලෝ සෆයර් එකක්. ඒ කියන්නේ පුෂ්පරාග ජෙම් ස්ටෝන් එකක්. නැචරල් හෙසනයිට් ගානට් එකක්. ඒ කියන්නේ ගෝමේද ජෙම් ස්ටෝන් එකක්. නැචරල් එමරල්ඩ් එකක්. ඒ කියන්නේ මරකත ජෙම් ස්ටෝන් එකක්. නැචරල් වයිට් සෆයර් එකක්. ඒ කියන්නේ සුදු නිල් ජෙම් ස්ටෝන් එකක්. මෙතනදිත් කියන්න ඕනි නැචරල් වයිට් සෆයර් එකක් වෙනුවට අපිට ඩයමන්ඩ් එකක් වුණත් යූස් කරන්න පුළුවන්. හැබැයි ඒක ඩිපෙන්ඩ් වෙන්නේ ඔයාගේ බජට් එක අනුව. ඊට පස්සේ නැචරල් කැට්ස් අයි එකක්. ඒ කියන්නේ වෛරෝලි ජෙම් ස්ටෝන් එකක්. නැචරල් බ්ලූ සෆයර් එකක්. ඒ කියන්නේ නිල් මැණිකක්. ෆයිනලි නැචරල් රූබි එකක්. ඒ කියන්නේ රතු මැණිකක්. ඉතින් ඔයාලටත් ඔයාලා කැමති විදිහේ යුනික් ඩිසයින්ස් අපිට කියලා කස්ටමයිස් කරලා හදාගන්න පුළුවන්. ඔයාලට අපි කරපු කස්ටමයිස් ඕඩර්ස් බලන්න පුළුවන් අපේ නවාරා ජෙම්ස් Facebook page එක through.